නෑ බා. අඩෝ අඩෝ ඒක ආතල් නෑ. මේ පොඩි ළමයින් මේවා වැඩිහිටියුන්ගේ මේවනේ කරන්න එපා. එනවනේ භයානකයි මෙව්වා. වටේටම තියපන්. මුන් අර අහිංසක කෙල්ලොන්ට රතිඤ්ඤ දානවා අර බලන්න. අම්මට හුඩු. ගිනි කූරු දෙක වදිනවා. රතිඤ්ඤ දෙක යනවා විතරයි. හෙල්ලෝ බොස්, ඉතින් ඔන්න සුබ සුබ නව වසරක් කියලා මං හැමෝටම හදවතින් ප්‍රාර්ථනා කරනවා. හරිද? මේ හුඟ දවසින් ව්ලොග් එකක් ගේන්නේ මං. හරිද? මං මේ දැන් ගෙදර ඉන්නේ. අපි මේ උදේ එක එක දේවල් හුඟක් කරා. හරිද? දැන් සුපුරුදු වලින් ඔයාලා දන්නවා ගිය අවුරුද්දෙත් අපි රතිඤ්ඤා වලින් ගහගත්ත සීන් එක කරා. හරිද? මේ දැන් අදත් අපි රෑ එක කරනවා. හරිද? අපි දැන් දෙපැත්තකට බෙදිලා තාම මොනවත් නෑ. හරිද? මං තාම ගෙදර ඉන්නේ, අනිත් උන් තාම ගෙවල් වල ඉන්නේ. ආවට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. One eternity later. දැන් පුරුදු විදියට මහයි අපේ රසයි දෙන්නම රසාලේ ගෙදරට අපේ ස්ටොක් එකෙන් බඩු ටික ගන්න. හරිද? ටක් ගාලා අරව අරේ. තුවාල කරන් එහෙම ගෙදර එන්න එපා වග කියන්න නෑ. දන්න. ඒවා උතන කොච්චරක් තියෙනවද? අපි මචං දැන් මේ ආයුධ ටික කෙලින්ම ලෝඩ් කරන ගමන් ඉන්නේ. මේ මූ වැලක් ගෙනල්ලා තියෙන්නේ. මේක දැන් ලිහෙනවා එක එක. 200ක් විතර තියෙනවා ලියා ගන්න. මෙතන අහස් කූරු තියෙනවා 20ක් තියෙනවා 20ට වඩා තියෙනවා. 50ක් උඹ අහස් කූරු තියෙනවලු 50ක්. තව බඩු තියෙනවා ඇතුලේ. අපි ඒවා පෙන්නන්නේ නෑ දැන් මේ. මල්ල මං තියාගන්න උඹට දාන්න තියෙන්නේ. ෆයිට් එකට තමයි යන්නේ මේ. කවුද මන්ද ස්ලෝ කරේ බං? ඉවරයි ඉවරයි. කෑ ගහන්න එපා. මේ තියෙන්නේ අපේ පළමු සතුරු නිවස. දාපන් අත්තා ඉන්නවා මිදුලේ බැනුම් අහන්න වෙයිද දන්නේ නෑ. දෙපැත්තෙම පත්තු කරා. නෑ නෑ. දැන් දැන් මේ දැන් දැන් මෙහු. අපි බය නෑ මේවට. ඉතින් මේවල සද්ද විතරයි. ඉතින් පොඩ්ඩක් විසි වෙයි. පිපුරුවොත් අම්මට උඩ කොහෙද යකෝ බොරු කියන්නේ. මුන් අර අහිංසක කෙල්ලොන්ට රතිඤ්ඤ දානවා අර බලන්න අම්මට හුඩු. ඒවා නම් පට්ට සද්දෙයි ඈ. අරු අපේ හිර්සි නංගිට රතිඤ්ඤ දාන්න දුවනවා. අන්න දුවනවා දුවනවා පේන්නේ නැතුව ඇති මේ කරා. වරෙන් දානවා. දෙක නම් දෙක මාරු වුණා. උඹ එක ඒකත් පත්තු නෑ රසින්දු පාඩුයි අපි. සද්දේ විතරයි අපි බය නෑ ඕවට. ඒ මං බලයා. හරි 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 දෙකයි දෙකයි උඹ එකක් දාපන්. අන්තිමට නැත්තම් අපි අවුට් ඔෆ් ස්ටොක් වෙනවා ඈ. අපි අවුට් ඔෆ් ස්ටොක් වෙනවා. ඌ දෙකක් දාද්දි උඹ එකක් දාපන්. තනින් අතර. මම නම් බය වෙයි ඕවට. දාපන් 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 දාපන්. ගිනි කූරු දෙක වදිනවා. රත්ඥ එක යනවා විතරයි පේන්නේ. අපි එක එකක් පේන්නේ නෑ. ආන් අරු එනවා දුවගෙන. අරු ආවා අරු ආවා. මල්ලි අරු ආවා. හරි හරි ඌ දිව්වා. දෙකම ආවා. ඔමිනං ඒ දාන්න එපා යකෝ. ඇවිලයි. එපා. ඒ ඒක නිකන් ආවේ. ඒක දහ රසගනි රසගනි. මූ එකක් දැම්ම පත්තු වුන්නේ නෑ ගනි. ඕකට දැම්ම පත්තු වෙද්ද දන්න. ඒ ඉඳන් ෆෝන් එක. උඹ ඒකේ එහෙම්ම දැම්ම නිකන් හරි පත්තු වුණොත් එහෙම මැරෙන්න වෙන්නේ මට. ගන්න එපා මං බලන් ඉන්නේ ගන්න එපා ගන්න එපා කෑ ගහනවා. මූ එකක් ගත්තා ඒ මූ හොරාවා. ඒ මං ගාවට නම් දාන්න බෑ මේ රතිඤ්ඤ මල්ල. ඒක ඔළුවට ආවේ යකෝ. ඉඳන් දාන්න බා හපන් කියන්නේ. ලස්සන වීඩියෝ එකක් ගන්න බා ඉස්සරහ දාන්න. ඌ එපා කියද්දි දානවා මේ. සෑහෙන්න ටීක් ටීක් ගාලා දාන්න වෙනවා සඳා. මම නම් බය වෙයි ඔව්. දෙපැත්තම මෙතනත් එකක්. මෙතන පා ගන්න බෑ ඉතින් ඒක ඇවිල්ලා ඉන්නේ. එපා ගිය පාර ඒ මං ගාවට නම් ගහන්න එපා මල්ල ඇවිලෙයි ඈ. එපා ඉති ගහනවනේ මුන් ඔය පේනවනේ. ඒ අපේ බල්ලා යකෝ. ඒ කෑලි විසික් වෙනවා සෑහෙන්න. එහෙට දාන්න එපා අර. උඹ පහක් විතර ගනි. බය නෑ බං ඕකට නම්. උඹ පන්නපන් ඉස්සරහට. ගොම් බල්ලා. මුගේ දෙකක් පුස්ස. අයින් වෙන්න. බෑ උඹ පස්සට දාලා දුවන්න එපා උඹලා දෙන්න ඈ. ආයේ බලු වැඩ කරන්න එපා. උඹ නම් සම සම සතියකට මට ෂුවර් නෑ. මං කිව්වනේ මූ කකුලටමයි දැම්මේ. ඒක හොඳ වෙලාවට පුස්. ඒ කකුල උඩට වැටුනේ. මේ බලන් ඒ. මේ බලපන්. ඔය මූ දෙකයි ඔය කකුල උඩට දාපු. දැන් මචං අපි ආස්කුරු ටික ඔක්කොම යවලා ඉන්න හදන්නේ. මේක දාපු එක මම කකුල උඩ දෙකක් කරනවා. පිච්චුණා. ඔක්කොම එකවර යවන්න ඉතින් හදන්න වෙනවා ඒක. පට්ට දාඩියක් දැම්මේ මචං. දැන් ආස්කුරු ටික යවන්න යන්නේ. රතිඤ්ඤා නම් දාන්න එපා මම වදින්නම්. ඉස්සෙල්ලා උඹ දාපු එක කකුලෙමයි ඈ. අම්මට්ටා හුදු. අර ඔක්කොටම ගිනි තිබ්බා අතන. හරි හරි. බටේට අපි ඈත් වුණා. බටේටම තියපන්. අපරාධ ඒක පාඩුවේ වීඩියෝ එකක් ගන්න උනෙත් නෑ. එහෙනම් යුද්ධ ඉවරයි මෙතනින් ඈ. නෑ නෑ. ඇති ඇති යුද්ධ ඉවරයි සාමදානයි. මේ පොඩි ළමයින් මේවා වැඩි හිටියුන්ගේ මේවනේ කරන්න එපා. එනවනේ භයානකයි මෙව්වා. ඈ බා. අඩෝ අඩෝ ඒක ආතල් නෑ. ඉතින් ඔන්න ඔය ටික තමයි අද ව්ලොග් එකෙන් සිද්ධ වුණේ. එහෙනම් ඊළඟ ව්ලොග් එක දානකම් පරිස්සමෙන් ඉන්න. මතක් කරලා channel එක subscribe කරලා නැති කට්ටිය channel එක subscribe කරගෙන සෙට් වෙන්න. තාම ඉන්නේ අපි උදි පිටියක් මැදේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. හරි.